අඩෝ අඩෝ. පේන්නේ පේන්නේ අපි පල්ලෙහාට දාපන් කොළුමේට අපි පල්ලෙහාට දාපන්. අර මේ ඒ අපි පල්ලෙහාට අපි පල්ලෙහාට. ඌට ඇහෙන්නෙත් නෑ බං මං හිතන්නේ. ඒ ඒ CIK gaming channel එකක් ඕයි. වාසි වාසි. ඕයි. අමන ඉවරි ගියා. අර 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 මොකක්ද CIK CIK අඩෝ. ඒ කේ දැන් ඔහොම කාපන් දැන් ඔහොම කාපන් දැන් ඔහොම කාපන්. CIK ඒ ෆෝන් එකේ යකෝ. ආ උකනා. ඕයි CIK ඒ අඩෝ ඒ මේ ෆෝන් එක ඉවරයි බං. ඈ? ආ අප්පර කෑලි දෙකයිනේ බං ෆෝන් එකේ. ඕයි මේ කඩේ කඩේ. ඒ ඒ කාගේද මේ හානවා මූ. කාගේ ෆෝන් එකද? CIK ඒ මේ හිටගෙන කොහෙද බං? හරි මගේ දැන් හරිනේ සොඳුරු මතක සටහනක් කියලා තියෙන්නේ. කාගේ ෆෝන් එකට ෂොට් එක දුන්නේ? මේ හිටගෙන බං. කෙලපන් කෙලපන් ආ මොනිටරේ උට දෝෂෙට බං මතක නේද මේකට? හරිනේ. මේ මොනවද බාර පොළොවේ ගහන්නේ? ඕයි ඕයි. මේකද බං? හරිද අමාරු. දැන් ආයේ දැන් මොනිටර් ඌ කමෙන්ට් කියවලා ඉවරයි. ආයෙ කමෙන්ට් කියවලා ඉවරයි. ඒකේ ඩිස්ප්ලේ නෑ බා. ඒක කෑලි. හෙට එකක් ගේන්න වෙන්නේ. මොනවද? මේ මේ ඕකෙන් ගහපුවම ඕකාගේ ඔළුවට. ඔව්. හරිනේ බං. ඕක උස්සලා ගහපන් අරුගේ ඔළුවට. ෆෝන් එකටත් හරි. හරි. ඒක ආ මට තියෙන එකත් වට්ටපන් කොහොම හරි. ඔව්. නෑ ඇත්තටම හොඳයි දැන් ඔබ දැන් බලන්නේ පුකෙන්ද? හරි මාගේ. හරි මාගේ. දුකට ගහගන්න. ඔව් බං ඒ අඩෝ කේක් එකත් ඉවරයි බං. හරි හරි මොනිටර් ගේමු මොනිටර් ගේමු මොනිටර් ගේමු මොනිටර් ගේමු.